අදත් මයේ කතාව ප්‍රාණ සමාන රාලගුරුනාන්සේ මාමයි ගැන. එක එකයි ප්‍රාණ රකින්ට එයයිගේ ප්‍රාණ ඔට්ටුවට තබාපු කාරිනා ගැන. ඒ එක පෝය දිනයක් වෙච්චි. මහනුගේ අහලදී නයා කෑවයි කියලා හිංචි එකෙක්ව උහාන මහ උන් දෙන්න අඬා වැළපීන දුවානාවේ උන්ගේ පැටියා ගලවාන දෙන්ට ගුරුන්නාන්සේ කියාන. උදැහැනැක්කේ අඩුක්කුව ඇන්න බොහෝම සුනංගුවක් වෙච්චි. දෂ්ටනය සිද්ධ වෙලා තියෙන කාලහෝරාව පරීක්ෂා කළ ගුරුන්නාන්සේ මාමා බොලායේ බෑගිරිය නවතාන හිට අන්දෝරිස් ගුරුන්නාන්සේ එක්ක එක්කහු වෙලා එයයි කියන බේත් වණ්ඩිය හදාපල්ලා. විස උඩු දූලා නැතු. මේකයි ප්‍රාණ හයියයි බොලව්. එහෙව් කියවුවම් පහු ඕන් ඒකලා නිස්සබ්දේ උවමනාකාරිය ඉෂ්ට සිද්ධ කොරන්ට වෙච්චි. ඒකුන් දිහාව ඇහිල්ලක් බලාන හිටි ගුරුන්නාන්සේ මාමා මය යහ බලාලා හිට ඇහි පැම දෙක උහාලා මොකායම හරි නාගපිල්ලියක් ඒ යහ මේ යහ හක්කොලන් කොර හිටිනවා පොඩියකෝ. කාල හෝරා සෑස්තරේ හැටියට නම් ඒක වැඩි ඈතක හිට යමක් කොරනා එකෙක් නොවිච්චි. එහෙව් කියව්වේ වේදනා දෙන හිංචයි හිස බොහෝම අනුකම්පාවෙන් අතගානාවන්ගේ. අයියනායක දෙයි හාන්දුරුවන්ගේ අඩවියේ හොඳ අතට කාරිනා කොරනා මයේ හරහට දිනෙන් දින නරකාංශයට නපුරට කාරිනා කොරනා එකාලා බිහිවෙන්ටගෙන තිබෙන්නේ බිම්මල් පිපෙන ගාන්ට. ගුරුන්නාන්සේ මාමා එහෙව් කියවාන යන්ට උනේ ඉනි වැට අහල නැවතී මේ හා බලා හිටින එකෙක්ට. ඉනි වැට පැනගෙන වරෙන් සූකිරෝ මොකෑ බොගේ නාම්බන් එලිවැස්සිගේ ඉහගෙඩිය මොකාම හරි කපාන ගෙහුන්න වෙද. එහෙව් ඇහැව්වහම උස හීන් දෑරි ගැටෙක් කැහැපට ගහන් හිටි සරම්බෑය පරිස්සමට පහතට ඇදගන්නා ගමනේ ඇවිතින් මහ නෝන්ජල් කොමට ඔය කියව්වේ ඉතින් බලාන හිටිවකට කොයි ඉතින් එහෙව් කියලා ඒක නතර නොකළේ මං අඩුකුල එකා නිසාය. එහෙව් කියන්ට උනහම නලදත් පාලා හිනා කටපෑ ගුරුන්නාන්සේ මාමා ඒක ඉඳගෙන හිටියහල පිල් කඩෙන් ඉඳගෙන ගෞතම බුදුහාමුදුරුවොත් සුනීතලා සෝපාකලාට පිහිට උණයි කියනවනේ සූකිරෝ. ඉතින් බම් මං වායේ නිකම්ම නිකන් නරේ අඩු කුල වැඩි කුල බෙදාලා මොකටද පව් පුරෝ ගන්නේ. එහෙව් කියාන ඒකයි උරිස්සට අත තබාලා සතායේ සීපාවායේ උනත් ගෙනා කරුම සත්‍ය වලක්කන්ට බැරුවා. එහෙව් වලකන්ට හැකි ඒකයි හිස කපනවයි කියලා කලියෙන් දැනගන්ට කැරමයක් තිබ්බනම්. බෝ ඉවසලා ඉඳින්. එලි නෑම්බිගේ හිසට සාධාරණේ කොරමු. ගුරුන්නාන්සේ මාමයේ වචන ස්ථීරට. නාග විසට බෑංගිරියේ හිටි හිංචි එකා බේත් සාත්තුවෙන් පහු මව් උණුහුමට ගුලි වෙලා නින්ද හිටිනා අයුරුදුටු අන්දෝරිස් මාමා ඒකුන්ට කියව්වේ ඕකව උහාන උන්ගේ ගෙපැලට යන්ටත් හැන්දැකොරේ හිංචයි නාඩි පරීක්ෂාවට එයයි ඒ යහට එන වකක්. හිතට ඉතින් පුරස්න මොකැයි වෙදමඩුවේ නවතා නොගත්තේ කියලා. එහෙව් නොකලේ මහරාත්තිරියේ මේ යහට බලගතු එකෙන් බැල්මලන හින්දයි පොඩියකෝ. ඒක එන්නේ ලේ ධාතු 7කින් පිදේනිගෙන මයි ගෙල කඩානයන්ට. ඉතින් ඒ එන එකා ගැන වගදරන්ට කිරි හිංචෙත් තබා ඒකයි මව් දෙමාපියන්ටවත් බැරුම්. ගුරුන්නාන්සේ මාමා මයි හිත පුරස්නවලට පිළිතුරු දෙන්න තබාගත්තේ ඒ ආකාරයට. ඉන්පහු සූකිරෝ ඵලයන් ගෙහුම් උඹගේ රැළේ හිටින වයසකම එළු නෑම්බිව දක්කාන ඇවිදින් ආන් අර ඇක්ටේරියා පඳුර ළඟ දිගේලි කොරාපන්. එහෙව් කියවුවහම සුනංගුවක්වත් පහු නොකරාපු ඒක කියාපු කාරිනාවට පිට වෙච්චි.
මද්දහන් ඉර පිට හූරාන දැවිල්ල දෙන වංගියේ ගෙපැල මිදුල කෙලවරකට වෙන්ට උස තට්ටුවක් හදාලා ගොක්කොල සැරසිරි දමාලා අලංකාර කුරාපු ගුරුන්නාන්සේ මාමලා බෙර වැරපටි තදකොට ගැටලන්ට උනේ කිරල බිත්තර සැවුල් බිත්තර ඉබි බිත්තර කහදියර දමාලා රත් මල් වට්ටියක් උඩ තබන කාර්ය මට බාර කොරාලා. ඒ අල්ල පනල්ලේ වයසක එළුවැස්සියෙක් දක්කාන ආ සූකිරා ඇට්ටේරියා පඳුරේ ඒකව ගැටලා අහවර ආයිම පිල්කඩ ඈඳිගත්තේ වේවැල් ගෙදර ඉලව්වා. ඒක තැන් වෙලා හිටි කිරිහාමියුන් දමියදිලා. එහෙව් කියාන. ඒ ගැන වගක් නොගත්තු ගුරුන්නාන්සේ මාමා එහෙව් නැතුව කොහොමද බං? උන් දැට 90 අවුරුදුත් පැනලා. ඉතින් මදයි. එහෙව් කියාලා අන්දොරිසයි යන්ටි. මහරාත්‍රියේ අපි අඩගහන කාට පෙර කිරිහාමියුන් දැන්ට හැකි. ඒ හන්දා පෙර තාංචි දමාපන්. මට උන් දෙකෙන් වගක් නෑ. අන්දෝරිස් මාමට රහසින් වාගේ කියව්වේ රෙදි පාංකඩ කෑල්ලක් කහදීරේ ඔබාලා ඒක අන්දෝරිස් මාමයි අත තබනා ගමනේ. මයි හිතට ඉතින් පුරස්න. ඒ මොකයි කියලා. මහරාත්‍රියේ කොරන්ට යන මැතුරුම බොහෝම නීච බල මැතුරුමක් පොඩියකෝ. ඒ වායම ඒක භයානකයි. ඉතින් නීචෙට ඇවිදින් භයානකෙට හිරලුම් පෑවොත් මොන මල පෙරේතය හරි බලපුළුවන් කාරකම් පාන්ට තබා ගන්නවා. ඒකයි මනුස්සාත්මේ ළඟ හිටියේ කාලට. අන්දෝරිස් මාමා මයේ පුරස්න විසඳනවා. ඒ වායම පොඩියකෝ පරම ආයු වින්දට කිරිහාමි උන්ද වරුස ගානක් එක තැන්ව දුක් වින්දා. ඉතින් උන්ද මියදුනාම බොගේ ගුරුන්නාන්සේ මාමා තක්කෙටම දනී උන්ද මොකාද කියලා. අත තබාන උන් රෙදිපාංකඩ කෑල්ල හිංචි හිංචි පටිවලට ඉරාලා එව්ව එක එක ආයිම ගැටලා දිගු නූලක් අඹරනා වංගියේ එයයි කියව්වේ ගුරුන්නාන්සේ මාමව යට ඇහින් පෙම්නලා ආඩම්බරයට වායේ. ඉන්පහු ඒ නූල ඇන්න ගෙහුම් ගෙපැලට එන දෙවැටේ බිම වල දැම්මේ අයියනායක දෙයි හාන්දුරුවන්ගේ පිහිටයි ආරස්සාවයි කියලා. සියලුම කරුණු කාරිනා කොරාලා අහවර ඈඳි පුටුවේ දිග ඇදුණු ගුරුන්නාන්සේ මාමා සූකිරා එකාව අහලට කොරාන ඒකයින් එක එක වංහුන් අහන්ට තබාගත්තේ ඇඟට පතට නොදැනෙන ආකාරයට. අපේ අම්මණ්ඩිගේ මලයා, ඒ කියන්නේ අපේ මාමණ්ඩි, ඒකයි ළඟ බොහෝම පුරාණ පුස්තකයක් තිබ්බා. ඉස්සරෝම. කොහෙන්ද මොකටද කියලා අපේ අපුච්චා කීප මංගිය ඇහුවට මොකෑ. ඒක මොකුත් නොකීවා. හිටි හැටියේ මය අපුච්චා මිය ගියේ තනිය පාගලා. අම්මණ්ඩි එක්තෙන් තිබ්බ සබ්බ සකල මනාවම මාමණ්ඩියා භුක්ති විඳින්නේ. හොඳා හිතලා බලන්න ගුරුන්නාන්සේ. මම එළුනේ ඇම්බියුටික නැතුවනම් මම නගයි මලයයි සාගින්නේ. අම්මණ්ඩි සාගින්නේ. සූකිරා එකායේ වචන බොහෝම සාංකාවෙන්. ඒකායි වංහුන් අහන් හිටි මයේ දෑහැට කඳුලක් උනන්ට උනේ විහාරෙදි දැක මාව ඒ යහට එක්කානෙන්ට එදා මයේ ගුරුන්නාන්සේ මාමා නොහිටියානම් අම්මා අප්පා මල අනාථ එකා වෙච්චි මං මියදිල ගෙහුම් වරුස ගණනක් ගත වෙනවා නොවේද කියලා. මං හැමදාම කියන කාරිනාවක් බොලව්. උස් පහත් අඩු කුල වැඩි කුල කියලා මනුස්ස සතා විහිං හදාගත්තු එකක් මිස වෙන යමක් නෙවෙයි බොලව්. මොකායෙත් ලේ ධාතුව රක්තයි. ඕනාම జగතෙක් ප්‍රාණහවර කරනවා. ඉන්නා ඩිංග කාලේ එක එකාට කරදර ආසානාසියන් නොකර හිටින්ටයි වුමනා. ගුරුන්නාන්සේ මාමා කියන්ට වුණා. එදා රාත්‍රිය බෝ වෙනකම් බලාන හිටින්ට උනේ බොහෝම උවමනාවෙන්. ඇට්ටේරියා පඳුරේ ගැටලා හිටින වයසක එලිච්චි ඉඳ හිට කෑ ගහන හඬ ඇරෙන්ට වෙනදට තනිමකන බස්සෙක් බක මූණෙකුගේ හඬක් නැතුව තිබ්බේ මහ මූසලේට.
සුදු වැලි මිදුලේ කෙලවරකට වෙන්ට දල්වාපු ගිනිගොඩේ දර කොටන් ඇවිලෙන්ට උනෙත් බොහෝම සීරුමාරුවට. කලියෙන් හදාපු පහම් පැල ළඟට ගෙහුම් උර ලේන්සුව හිස ගැටලාපු ගුරුන්නාන්සේ මාමා අයියනායක දෙයි හාන්දුරුවනේ ඔබ වහන්සේගේ අඩවිය මට තනියම ආරසා කරන්ට බැරි තරමට මනුස්ස වේසෙන් අසුරයෝ බෝ වෙනව නොවැ. ඉතින් හොඳ නම් හොඳට නරක නම් නරකට පරහට නම් පරහට කරුණු කාරිනා කොරන්ටයි මේ සූජානම. ඉතින් ඕන් අවසර දෙන්න හාමුදුරුවනේ. වැඳ අවසරගෙන අන්දෝරිස් මාමට කියන්ට උනේ සීමා තහංචියක් නාද තහංචියක් සන්ද තහංචියක් දමාපන් ඉලව්වක් වෙලා ඇති ගම්මනක බෙර හඬක් මැතුරුම් හඬක් දුම්මල සුවඳක් නොයන්ට උමනයි කියලා. ඉතින් ඒ කාරිනාව ඇහුණ ඇහිල්ලට අන්දෝරිස් මාමා ඒ පැවරූ කාරිය කොර අහවර කියන්ට උනේ පොඩි එකෝ එල්ලා ගනින් බෙරේ කියාලයි. ආයිම වෙන කතාවක් ඕමනා නැතුව ඕන අඩියකට ඕන අඩව්වකට බෙර ගහන්ට හැකිකොම ඒ වෙනකොට මට තිබිච්චි. ඕන් නිස්සද්දෙට තිබුණු පරිසරේ ආරෝව පටන් ගන්ට උනේ ඇවිලෙන ගමනේ තිබිච්ච ගිනිගොඩ එක ඇහිල්ලට විශාලෙට චටපට ගාලා මහා සද්දෙට ගිනි එළිය එක දෙක කොරන්ට වෙන තරමේ මහා මූසල මුස්පේතු හුලගක් පටන් එන්නමයි. බූටෑවේ හිට තනි නරි නකුටෙක් ඒකයි හූලෑම තමන්ට උනේ ගුරුන්නාන්සේ මාමයි මන්තරවලට තරහට පරහට වායේ වෙච්චිකොට සුකීරයිකා ආත බූත වෙලා වායේ අන්දෝරිස් මාමයි අහලම රැඳෙනකොට මයි අත් බෙර පළුවලට ලංකර ගහන්ට උනේ ගුරුන්නාන්සේ මාමයි එකම ඉඟියකට පහුයි. වෙනද නාහෙට දැනෙනා කුරුමිනි පුලුටු ගඳ අද අහලකවත් නැති වුණාට මොකැයි ඩිංග ඩිංග මහා මලකුණු ගඳක් නාස්කුවර හාරන්ට තබාගත්තේ මොකායි හරි බර අඩිහඬක් ඒහට මේහට හක් කොලං කොරනා හඬ අහල බූටෑවෙන් කන වැටෙනකොට වෙච්චේ. ගෙපෙළ වහලෙ ගලවාන යන තරමට හුලං අත අල්ලනකොට වෙද මඩුවේ තිබුණු කල්දේරමක් මහා හඬට බිම පතබෑවුණු වංගියේ නවත්තපම් පොඩියකෝ කියනා බැල්මෙන් ගුරුන්නාන්සේ මාමා මයේ බෙර ගැහිල්ල නතරකොට හිට ගොක්කොල මැස්සේ තබා තිබූ විලක්කුවක් ඇන්න ඒක පස්තෙලේ ඔබන්ට උනේ හෙමිහිට මතුරාන. ඕන් ඒ වංගියේ වෙද මඩුවේ ලී මැස්සක් චර බරස් හඬට කුඩු පට්ටම් වෙලා ගෙහුම් අනික් ඇහිල්ලට ඇට්ටේරියා පදුරෙක් ගැටලා හිටි එලිච්චි මර බියට මොර දෙන්න තබා ගනිත්තිම අත තිබුණු විලක්කුව ඇවිලෙනා ගිනිගොඩට ලංකොට දල්වාන අසරණ තිරිසන් සතායි ඉදිරියෙන් හිටගත්ත ගුරුන්නාන්සේ මාමා අප්පද බොල බොට එහෙව් හයිකාරකමක් මයේ සීමාවට ඇවිදින් මයේ දේ විනාශ කොට මයේ සීමාවේ හිටින සතායේ ප්‍රාණනහන්ට තරමේ බොල මේ මයේ අඩවිය මේක අයියනායක දෙයි හාන්දුරුවන්ගේ අඩවිය තෝ මොන නීචයට බලපි හිටියත් කොයි දීපංකරේ හිට ආවත් මොකාට ගැතිකම් කොලත් මේ මෙතැන් හිට මේ හෝරාවේ හිට තොයේ බල අකැපයි තහංචි තීන්දුයි. ගුරුන්නාන්සේ මාමයි හඬ මහා කෝපයෙන් වුණාම මං දෑහැ හීනි කොට බලන්ට උනේ එයයිගේ ඉදිරියේ නිරිවස්තරෙන් හිටගෙන හිටින එක එහා. ඒක මොකා වෙතා බොහෝම මිටි කෙසක එකෙක් වෙච්චි. ඒකයි දෑහැ ගිනි බෝලවායේ රක්තෙට පේනකොට උගේ දිව කහාම කහපාටින් ඒකයි බඩ ළඟක් වෙනකන් දිගට දිගේ ඒහට මේහට වැනෙන්ට ගෙන තිබ්බේ මහා කෑදර කොමකින් සාගතයකින් ඉන්න එකෙක්ගේ වායේ. අනික් කාරිය නම් ඒකා උගේ වම් මත තබාන හිටියේ සරුපෙක් වෙච්චි. පෙන ගොබේ පාත් කොරාන හිටියේ ඒකා එකම වර ගුරුන්නාන්සේ අහට පූස් ගාලා පිම්බට මොකැයි අනික් ඇහිල්ලට මිටි අමනුස්්‍යයාගේ අත දිගට වෙලෙන්ට වුණේ සරුපයාගේ ආරස්සාවට වායේ.
අත තබාන හිටි විලක්කුවට දුම්මල අහුරක් ගහපු ගුරුනාන්සේ මාමා මතුරන්ට උනේ අමනුස්සයා එක දිගට විරුද්ධ පාන ඇහිල්ලේ. ඒකයි සද්දේ කොයි තරම් විකාරද භයංකාරද කියනවා නම් රැහැයිය දාස් ගානක් එකට එක්කාසු වෙලා කරනා කාලගෝට්ටියක් වායේ වෙච්චි. කම්බෙර දැන් පුපුරාවි කියලා හිතිච්චි. හා නවත්ත ගන්තෝගේ ගර්ජනේ. ඇයි බෝ යක්ෂ කට්ටුවේ මහතැනය? බෝ මහතැන වුණත් මේ මට බෝ නිකන් හෙළුබැලි අඟුටු මිටි අමනුස්සෙක් විතරයි බොල. මෙතැන් හිට කොරන්ට ඕන මට උමනාදේ. එහෙව් නොවුනොත් සොහොම් පොළ පෙනෙනා දුරක තුම් පොළක මහ මැදියමේ බෝ හිසෙන් හිටෝලා බල ඇති යකින්නකට ටිකෙන් ටික ඉරා දමන්ට අනකල හැකි. එහෙව් මන්තර සෑස්තරයට බෝ අඩංගුයි. එහෙව් කියව ගුරුනාන්සේ මාමා අත විලක්කුව ගිනි ගොඩට දමාලා අනික් අතට වේවැල ඇන්න කීප වංගියක් හඬට මතුරාලා එකම එක ඇහිල්ලෙම පාර කීපයක් අමනුස්සයට ගහන්ට උනේ පුදුමාකාර වේගයකින්. ඒකයි වේදනා දෙන අඳෝනාව කොයි තරම්ද කියනවනම් බෙරගෙඩිය අතෑරලා දෙකන් වහගන්නා තරමෙ වෙච්චි. කොයිසා අකීකරුකම් පෑවත් මොකැයි ගුරුන්නාන්සේ මාමා හුස්මක් ගත්තේ ඒකව මෙල්ලකොට හිර කරානමයි. ඉන්පහු තව හෝරා කීපයක් යන තුරාවට මැතුරු මතුරාලා එළිවෙන මහ පාන්දර කපුටු කෑලන්ට පෙර ඇට්ටේරියා පඳුරේ ගැටලා හිටි එලිච්චිව ලෙහෙව්ව ගුරුන්නාන්සේ මාමා සූකිරෝ බෝ දැන් ගෙපලට ඵලයන් මං හැන්දැකොරේ බොගේ සතාව ගෙනල්ලා දෙන්නම්. එහෙව් කියාලා මාවත් අඬ ගහගෙන දෙවැට දිග නොගිහින් අනික් අහින් ගම්මන බූටෑවට රිංගා ගත්තා. බූටෑව මැද්දෑවෙන් හුරු පුරුදු ආකාරයට වයසක එලිච්චි මහා වේගෙට ගමන් කරනකොට අපි ඒකයි පිටුපහෙන් වැටුනේ වචනයක්වත් කතා නොකරමයි. සතා ගෙහුම් නතර වුණේ සොහොම්පොළ පේන නොපෙනෙන සීමාවේ විශාල තුඹසක් ළඟ. එතන නතර වෙලා බොහෝම අමුතු ආකාරයට හැසිරෙන්න ගත්තම් පහු පරිස්සමට තුඹහේ එක තැනකට අත දමාපු ගුරුන්නාන්සේ මාමා එළියට ගත්තේ පුංචි තඹ මුට්ටියක් එක්කම රතු රෙදි කඩක ඔතාපු පුස්කොළ පොතක්. එව්ව එළියට එන්න මයි අහට නලදත් පාලා හිනාකට පෑ ගුරුන්නාන්සේ මාමා ඕම් බලහම් පොඩියකෝ නරක නපුර කොරන කාලට සොහොන පෙනෙන දුරත් ඇති. දැන් බලාන හිටිමුකෝ ඒක කොහොමයි මෙතැන් හිට කාරණා කරන්න කියලා. මෙව්වට අත්පොත් තබන්ට අඬ කොරාපු එකාලා එලි වෙන ජාමේ රත් වෙලා එන්ට ඒවි. එහෙව් කියව්වේ බොහොම ස්ථීරෙන්. ඊට පහු ගෙපැලට යන්ට එලිච්චිගේ කරකඹේ අල්ලා ගත්තට මොකැයි එක ඇහිල්ලට ඒක මය අතට දීලා ඉස්සරවයන් එකෙක් අපේ පිටුපහෙන් එන්ටයි සූජානම කියව්වහම මං ඒ ආකාරයට කොලේ හැරමිටියක් බිම අනිනා හඬ ළඟ ළඟ ඇහෙනකොට ඒ අස්සේ ඕම් බොහොම වයසක උන්දෙක් උගුර පාදනව ඇහෙන්ට තබා ගත්තා. එව්ව නෑහෙන වගට දැන් අපි අපේ ගමන යන්ට තබා ගත්තාම ඉදිරියේ තිබ්බ රූස් එක අත්තක් කඩාන ඉදිරියට පත බෑවුනේ වේගෙන්. කිරිහාමියාතේ බෝ අංකොක් පාන්ට තනන්නේ වැරදි එකයි පුත්තරයා එක්කලයි. මොකයි බෝ නොදන්නවා ඈ මම මොකා ඒකාද කියලා? ගුරුන්නාන්සේ මාමා කෝපයෙන් ඒත් එයයි මට ඉඟිකොලේ නතර නොවි යමන් කියලයි. දැන් හැරමිටි සද්දේ වේගෙන් ඒ මදිවට ඕන් උන්දෑ බෑගිරි ගාන්ට තබා ගත්තා. අනේ මාවත් එක්කහු කොරාන ඇන්න පලයව් කියන්නවායේ උන්දැගේ බෑගිරිය. එක මල පෙරේතයන්ට ඌමන ආකාරයට මයගේ පැලට එන්ට බැරුව බොල. ඩිංගිත්තක් ඉවසලා ඉඳින් බොගේ කුණ වලදානකම්. ඉන් පහු යමක් කොරන්නම්. හැබැයි බොල ඒ කාරිය අහවර බෝ අංකොක් පාන්ට බැරුවා. ආන් එතකන් ඔය කුණු පෙරේත ශරීරෙ මයි දෑහෙන් වහන් කොරන් සොහොම් පොල්ට වෙලා ඉඳින්.
එහෙව් කියලා ගුරුනාන්සේ මාමා කරලේන්සුවක් ගසලා ඇරියා. ඒ ඇහිල්ලට හැරමිටි සද්ද නෙකනෙක ගෝරනාඩු අහවර වුණේ මී බෑයකට පිම්බාහේ. ගෙපැලට ගොඩවුණු ඇහිල්ලට පුස්කොළ පොත අන්දෝරිස් මාමයි අත තබාලා බලපං අයියන්ඩි මොකයි කියලා මට ඌමනා නැතුන් නරකාංශි කියවන්ට. එහෙව් කියාන ගුරුනාන්සේ මාමා ඈඳි පුටුවේ දිගෑතුනේ හිංචි තඹ සෙම්බුව එතනම බිම තබනාවන් ගියේ. අන්දෝරිස් මාමා බොහෝම සීරු මාරුවට පුස්කොළ පොත කියවාන යන්ට වුණාම ඕම් බිම තබාපු සෙම්බුව අරාහට මේහට ගිඩි ගිඩිය පැත්තෙන්ට උනේ නවත් තාපිය බොලව් ඔය කියවිල්ල ගෙහුන් දමාපියව් අහුලාගත් අහකටම කියන්නවායේ. ඒ එක්කෝම ඕම් බක්කි කරත්තයක් එන හඬ. යාන්තන් එළිවුණ හෝරාවට මොකාද මේ එන එකා කියලා බලන්ට මං ඉහ උහාලා ඒ අහ බැලුවහම වැතුන්ගේ සන්නියක් හැදිලා බොල නැතුවයි හොඳ වෙදෙක්. ඒ කාණ අම්බුකාරයෙක් නම් තමයි බොහොම හොඳ. එහෙම අහගෙන ජැන්ඩියට ඇඳ පැළඳගත් එකෙක් ඉනිවැට පනින්ට සූජානන් වුණාට මොකැයි ඒක හරස් ඉනි ටික එක්කම පත බෑවිච්චේ. තමන්ගේ බත් බැලයොන්ගේ ඇස්ගෙඩි ඉස්සරහා ඇද වැටුණු විලිලැජ්ජාව වහගන්ට ඒක අත උලුක් කොරාන පැන්නේ බක්කිය දක්කාන ආ එකාට ගුටි දෙන්ටයි. ඒත් ඒ සැනේට ගුරුනාන්සේ මාමයේ කරලේන්සුව පටස් කියලා ගසලා ඇරියේ අරකයි සරම් බෑයේ ගැලවිලා බිම වැටෙන්ටයි. හප්පද බොල ඕම් බොගේ නම්බුව හෙළු බැල්ලේ මොකෑ අඹුට රෙද්දත් අමතක වුණාය. හැබෑවමයි විලි ලැජ්ජාවයි. ඒක උඩට ඇඳගෙන හිටියට මොකෑ යටට මොකවත්ම ඇඳලා නැතුම්. සිද්ධ වුණේ මොකක්ද කොරන්නේ මොකක්ද තේරුම් ගන්නට බැරුව සුනංගුවක් හිටියේ ඒක ආයිම වංගියක් උගේ එක්ක ආ බැලයන්ට කෑමර දෙන්න තබා ගත්තේ වේගෙන්. නවත්තපිය බොගේ කටපත් ඇදිල්ල. නිලමයාගේ බෑන කියන්නේ අමුතු එකෙක් දැබොල. තොයේ අත්වැරදීමෙන් අඹුවට වැදු සන්නිය හැදුන කියලා කියාපිය. ඒ අත්වරද හරිගස්ස ගන්ට බෝ මයේ මිදුලේ පස් ඇන්න නරකාංශයට අත්තබාපු පුස්කොළ පොතට මොකැයි උනේ කියලා අහගන්ටාවය. ඒකට තොට බොහෝම වංශවත් කුලවත් වෙදඋත්තමයෙක්ගෙන් උපදෙස් ප්‍රතිකාර වුණාද? ගුරුනාන්සේ මාමයේ කෝපය ඉහ වහගෙහුම්. එහෙව් කියවුවහම ගල් ගිල්ල වායේ මොහොතක් බලාන හිට එහෙව් නොවෙන්නම් බොල අපි බොහෝම වංශවත් උදවිය ආරංචියක් ආවා මේ යහ හිටිනවයි කියලා වෙදඋන්නාන්සේ කෙනෙක්. ඒක මරු කියෝනවා. ඒක අහන් හිටි ගුරුනාන්සේ මාමා සරම් බෑයේ කැහැපොට ගහගෙන මෙහෙ උත්තමය ගුරුනාන්සේලා නෑ බොල මට වංශයක් නැතුවා ජාතියක් නැතුවා මන් තොපි වායේ එකාලයේ වලව් මුඩුක්කු අස්සට රින්ගන්ට එන්නෙත් නැතුවා. ඉතින් දැන් ඔබ මොකෑ මට කරන්නේ? එහෙව් කියාන අරකට තලන්ට ඉස්සරහට පැන්න ගුරුනාන්සේ මාමයේ හරහට පැන අන්දෝරිස් මාමා බොහෝම සීරු මාරුවට ගුරුනාන්සේ මාමව නවතාන මයි හිතේ නීච ගුරුකම් කොලානං ඒ නීචට යන එක නෑ හරි කාරිනාව. එහෙව් කියාලා ජැන්ඩියට ඇඳි පැළඳිය කාට කියවුවහම ඒක ආයිම කටාරින්ට ගොහින් වචන ගිල දමාන උගේ නඩේ එක්ක ආපහු හැරුණට මොකෑ බක්කිය ඇදගෙන ආපු කළු පාට වහු නාම්බව ඩිංගිත්තක් එහාට මෙහාට කොරගන්ට උන්ට බැරි වෙච්චි. ගොනාටයි කරත්ත කාරයාටයි හොඳ හැටි බැන බැන ජැන්ඩියට ඇඳි එකා යන්ට ගියේ හොඳයි හොඳයි බලාගමු කියාන. මොනවා බලාගන්ටද බොල? ඕන එකෙකුට කියලා හැකිනම් ගොන්නාම්බ දක්කාන පළ. ගුරුනාන්සේ මාමා එහෙව් කියවුවහම කරත්තකාරයා අතපය වකුටු කොරාන උගේ දුක කියා පාන්ට වුණා. ඒකයි හත්මුතුවම බැල මෙහෙවරේ කරන්නේ නිලමයාගේ උන්ට වගත්
උන් අඩුකුලේ එකාල බවත් හරි හැටියකට කාසියක් භාගයක් නොලැබෙන වගක්. කිසියෝම ආකාරයකට වෙනාහකට කුලියකට මලියකට යන්ට තහංචි බවක්. ඒකයි තිහා ටීන් ගිත්තක් බලාන හිටි ගුරුනාන්සේ මාමා ඔය සතාව ලෙහල දිගේලි කොරාපන් මයේ සීමාව ඇතුලාවෙන්. ඉන්පහු පොඩි එකායේ මොනවාම හරි ඉල්ලාන ගිල දාලා හිටින් බියක් හැකක් නැතුව බොලාගේ පව් ගෙවිලා හවරයි. එහෙව් කියෙව්වේ මයහත් බලනාව අංගියේ උනාම ඉක්කම් කරලා උයන ගෙට රිංගාන කුරහන් රොටියක් තනාලා කරත්ත කාර්යයට කන්ට දුන්නේ හිත බොහෝම සතුටකින්. ඉන්පහු මද්දහන් ඉර බැහැලා යන තුරාවට ගුරුනාන්සේ මාමා කොලේ ගුරුකම් කාමරයට වෙලා මතුරාපු එක. අන්දෝරිස් මාමයි අහලට වෙලා මං කොලේ මහා පාන්තර ජාමේ කිරිහාමි උන්දගේ සිද්ධිය කියවන එක. එහෙව් මිහි පිට අපායක වරුස ගණනාවක් දුක් විඳලා එක එකාට කෙනෙහිලිකම් හිතින් කොර කොරාම මියදෙන ඒකුන් අනික් කහට නරකාදී උපදිනවා. කිරිහාමියට උනත් එච්චරයි ඉතින් උනේ. හැබැයි එහෙව් ඒකුන්ගේ මල පෙරේත ආත්ම බොහොම බලගතු වෙනවා කලාතුරකින්. එහෙව් උන්ට හැකි පොඩි එකෝ කුස තුල වැඩෙන හිංචට පවා වද වේදනා ගෙනෙන්ට බලගතු ඇදුරන්ගේ ළඟ හිටිනා පින්කාර ආත්මවල හිත් වෙනස් කොරන්ට. කිරිහාමියා ආන් එහෙව් එකෙක්. ඒකනේ කලින් දොහේ අපි නූල් තහංචි ලෑවේ. අන්දෝරිස් මාමා එකින් එක කරුණු කාරිනා සහ සුද්දෙන් පැහැදිලි කොරන්ට තබාගත්තේ මනුස්ස සතා කියන්නේ අනික් හැම සතාටම වැඩි භයානක එකෙක් කියන කාරිනාව ස්ථීර කරන ආකාරයට. ගුරුකම් කාමරෙන් එළියට ඇවිදින් සූකිරා එකයි එලිච්චිවත් දක්කාන ඉනිවැට පැන්න ගුරුනාන්සේ මාමා අයන්ඩි සූජානං කොරාපන් රතු විලක්කු දුසිම ඔබාපන් පස්දුන් තෙලේ රාත්‍රියේ සොහොන් පොළ යන්ට තියේ. එහෙව් කියාන පිටත් වෙලා ගියාපු ගමන හැන්දෑ ඇඳිරිය පාත් වෙලා තියෙන හෝරාවට ආපහු ඇවිදින් බොගේ ගොන්නාම්බා බක්කී ගැටලාන වරෙන් කාරියක් කරන්ට තිබේ. එහෙව් කියාලා කරත්ත කාර්යයට කියලා යමක් මැතිරුවහම ගොන්නාම්බා හිස ඒ යහට මේ යහට හොලවාලා බක්කියත් ඇදගෙන ඒක ඉස්සර උනේ මොකාම හරි ඒකව දක්කාන යන ආකාරයට. බෝ කලබල නොවී ඉඳින් තිරිසන් සතාට අපිට නොපෙනෙන බොහෝ දෑපේනේ. අන්දෝරිස් මාමා කරත්ත කාර්යගේ බිය සංකාව නැති කරනා ගමනේ ඕන් ගොන්නාම්බා උගේ ගමන සොහොම්පොළ පෙනෙනා දුර නතර කොලා. කිරිහාමි උන්දැව වලදමාලා සනුහරේ පිට වෙලා ගෙහුම්. තනි නොතනියට හිටිනා ගොක්කොල සැරසිල්ල සිරිසිරියේ හෙලවෙන්නේ තනි නොතනියට වගේ. මොනවයෙන් මොනවා වේද කියලා හිතා ගන්ට බැරි තරමට එදා ගණ අඳුර තිබිච්චේ. පන්දන් එළියෙන් ඩිංගිත්තක් අඳුර මකාන හිටි ගුරුනාන්සේ මාමා අයිය නායක දෙයි හාන්දුරුවන්ගේ අවසර ඇන්න කිරිහාමි උන්දගේ සොහොන් වල උඩ ඉහ ඇති තැනින් පටන්ගෙන මතුරනා ගමනේ පන්දන් දුසිම එක එක තැන්වලට තබන්ට උනේ දිගා කොරවලා හිටිනා එකෙකුයේ නිල අල්ලාන කටු ගහන ආකාරයට. ඕම් ඒ වංගියේ කෝපෙට බිම අනිනා හැරමිටි හඬ ඇහෙන්ට වෙච්චි. වයසක හඬින් එක එක ආකාරයට සද්ද කොරන්ටගෙන බැරියෝම තැනදී යටි ගිරියෙන් හූ තලන්ට උනාම පන්තන් රඳවලා අහවර ගුරුනාන්සේ මාමා හා දඟලන්නේ නැතුව හිටු. දැන් මොකැයි මං බොගේ කුණට කොරාපු කාරිය? බොලාට හැකි කාලේ කොහෙන්දෝ හොරකම් කොර උහාන ආ නීච ගුරුකමේ පුරාණ පුස්තක වැරදි එකාලයි අත තැබුවේ කාසි දෙකකට නේද බොල? බෝ ජීවත්ව හිටි සන්දියේම ශරීරේ පණුව ගැහැව්වේ එහෙව් බෝ කොරාපු පවට. එක තැන් උනේ එහෙව් පවට. තොයි කෑදර කොමට අසරණයා අහිංසකයා වග දරනවා.
මෙතැන් හිට බෝ බැන්දුම් කිරිහාමි ආතේ මහණුගේට බොට පැවරෙනා කාර්ය අන්දෝරිස් ගුරුන්නාන්සේට බැල කරන එක. එයගේ කාරිනාවලට උදව් කරන එක. ඒකට බෝ හත් මහක් තීන්දුයි කැපයි. දැන් යන්ට ඕන සුකිරයිකායේ මාවණ්ඩි හොයන. උගේ ශරීරේ බොට කැපයි. ඊට පහු යන්ට ඕන ආන් අර ගොන්නාම්බ බැඳි බක්කිය අයිති ඉලව් වලව්වට. එතන හිටිනා නීචෙට අනුබල දෙන එකාව කැපයි. හැබැයි බෝ නිකමට හෝ බවලතියකට හිංචෙකුට ඇහැලෑවොත් හත් කඩකට ඉරන්ට තීන්දුයි අහවරයි. එහෙව් කියාන එක දිගට මතුරාලා කිරිහාමි උන්දැගේ වල වටාවට දුම්මල ජාලාවක් ගැහුවේ. ඝන අඳුරේ තිබ්බ පැත්ත පලාතම එළිය කොරාන. ඒ එළිය පිහිටෙන් වේදනාවෙන් මොරදෙන මලපෙරේත කිරිහාමි උන්දෑ දැක බලා ගන්නට හැකි වෙච්චි. නොබල හිටින් නොදැක්කවායි. හොකුම් බොරු අනුකම්පාව ඉල්ලා හිටින්ට බොහොම සූරයෝ. අන්තෝරිස් මාමා රහසින් කියන්ට වුණා. පහුවදාට එළිවෙන්නේ කලින් දෙදොහේ මොකුත් නොවුණු වගට. බක්කියත් දක්කාන කරත්ත කාරයක් පිට වෙලා ගෙහුම් හෝරා දෙකකට විතර පහු පිම්මේ ආ සුකීරා එකා කියවාන යන්ට උනේ උගේ මාමණ්ඩිට වලිප්පුව හැදිලා ඉහළ වෙදමුත්තයි අහා උහාන ගෙහුම් ඇතු වගක්. මුත්තා කියලා තිබෙන්නේ ගොඩ දාන්න බැරුවයි කියලා. සුකීරා කියෝනවා. ඒකුන් ගැන නොහිතා මේ තෙල ඇන්න ගෙහු. වරු 3ක් අම්මයි ඉහ ගාපන්. උන් දැන නැගිටිනවා. එහෙව් කියාලා අන්දෝරිස් මාමා උගේ අතට තෙල් කුප්පියක් දුන්නහම සන්තෝෂේ ඉහ වහ ගියාපු ඒකා ආ පිම්මට වැඩි පිම්මේ යන්ට ගියා. මලේ දැන් මොකෑ වෙන්නේ නීචෙන් බලලද හිර කරාපු එකාට? අන්දෝරිස් මාමා අහන්ට උනේ ඈඳි පුටුවේ දිගෑදිලා හිටිනා ගුරුන්නාසේ මාමයි. ඒකා හේව් නිදහස් කරන්න බැරුවා. ඒක ගැන බබුන්ට බාරයි. තව 3 මහක් හිර කරාපු ආකාරයට හිටීවි. එහෙව් කියාපු ගුරුන්නාසේ මාමා දෑ හැපියා ගත්තේ හැන්ද කොරේ පරලෑවේ විහාරයට යන්න සූජානම් වෙයල්ලයි කියාන.